රුපියල් 20000ක් විතරයි වෙන්නේ මෙන්න මේ පේන සෝජි මැෂින් එක ඔයාලට. ඉතින් 8500 කියන මෙන්න මේ මොඩල් එක ඔයාලට මේ මාසේ 31 වෙනිදා වෙනකන් රුපියල් 20000ක් දාලා ටික ටික ගෙවාගෙන යන්න ඔන්න අවස්ථාවක් ඔෆර් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් රුපියල් 1,20,000ක් වටින මෙන්න මේ සෝජි මොඩල් එක මේ මාසේ කෑෂ් වලට ගන්නවා නම් ඔයාලට රුපියල් 99,000කට කෑෂ් වලට මිලදී ගන්න පුළුවන්. ඉතින් ගෙවන්න ගන්නවා නම් රුපියල් 20000ක් විතරයි වෙන්නේ. ඉතින් අතේ තියෙන රුපියල් 20000ක මුදල දීලා ඔයාලට පුළුවන් ටික ටික ගෙවන්න අපෙන් මේ ප්‍රොඩක්ට් එක බයි කරන්න පුළුවන්. ඉතින් මුලින්ම මතක් කරන්නම් ඔයාලගේ ගෙවල් කැකිරා වවට නම් එහෙම නැත්නම් රාජාංගණේ තඹුත්තේගම අනුරාධපුර කලත්තෑව සයිඩ් එක නම් ඒ වගේම දඹුල්ල බකමූණ වගේ සයිඩ් වල ඉන්න කස්ටමර් කෙනෙක් නම් ඔයා බලන්න දෙයක් නෑ, ඔයාලට අපෙන් හරිම පහසුවෙන් ගෙවන්න ප්‍රොඩක්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ ගෙවල් මේ ඒරියා වලින් පිටත නම් දැනට අපිට ඔයාලට මේ ප්‍රොඩක්ට් එකක් ගෙවන්න දෙන්න අවස්ථාවක් නැහැ. ඉතින් ඔයාලගේ ගෙවල් කැකිරා වවට නම් විතර අපිට WhatsApp එකට මැසේජ් එකක් දාන්න මෙන්න මේ පේන ෆෝන් නම්බරයට බිංදුවයි හැත්තෑ එකයි අසූපහයි දාසයයි දෙසිය තිස් නමය කියන WhatsApp number එකට WhatsApp වලින් විතරක් මැසේජ් එකක් දාන්න ඔයාලගේ ගෙවල් කොහෙද කියලා. ඉතින් ඊට පස්සේ අපේ ටීම් එකේ කෙනෙක් ඔයාව කන්ටැක්ට් කරගෙන, ඔයාලට ඕන දවසට, ඒ කියන්නේ අපේ ඩේට් එකත් එක්ක ගලපලා ඔයාලට පහසු දවසට අපිට ප්‍රොඩක්ට් එක ගෙනත් දෙන්න පුළුවන් ගෙදරටම. ඉතින් ඔයාලගේ ගෙවල් මේ ඒරියා වලින් පිටත නම් ඔයාලට පුළුවන් Google එකේ සර්ච් කරන්න ඔයාලට ළඟම සිංගර් ෂෝරූම් එක. ඉතින් ඒ බ්‍රාන්ච් එක කන්ටැක්ට් කරගෙනත් ඔයාලට, මේ ප්‍රොඩක්ට් එක මිලදී ගන්න පුළුවන්. හැබැයි ඩවුන් පේමන්ට් එක බ්‍රාන්ච් එකෙන් බ්‍රාන්ච් එකට වෙනස් වෙන හින්දා ඒක හරියටම අපිට ගැරන්ටි කරන්න බැහැ. ඒක හින්දා ඒ බ්‍රාන්ච් එක කන්ටැක්ට් කරගෙන ඔයාලට පුළුවන් ඔයාගේ ප්‍රොඩක්ට් එක හරිම පහසුවෙන්, ලබා ගන්න පුළුවන්. ඉතින් මේ ප්‍රොඩක්ට් එකේ තියෙන විශේෂම දේ තමයි මේ ප්‍රොඩක්ට් එක ඔයාලා අපෙන් මිලදී ගන්නවා නම් ප්‍රොඩක්ට් එක ඔයාලා ගෙදරටම අපි ගෙනත් දෙනවා. ඉතින් පිටතට නම්, ඒ කියන්නේ ගොඩක් දුරට යනවා නම් පොඩි ට්‍රාන්ස්පෝට් ගාණක් එකතු වෙනවා. තෙල් වලට විතරයි කොස්ට් එක එකතු වෙන්නේ. ඒ විතරක් නෙමෙයි, ප්‍රොඩක්ට් එක ඔයාගේ ගෙදරට ගෙනත් දුන්නාට පස්සේ මේ ප්‍රොඩක්ට් එක කොහොමද පාවිච්චි කරන්නේ, කොහොමද නූල් දාන්නේ, ඔයිල් බොටල් එක කොහොමද යූස් කරන්නේ, මේ හැම දෙයක්ම ඔයාලට අපේ ගයිඩ් එක හම්බ වෙනවා. ඒ විතරක් නෙමෙයි, අපේ YouTube channel වල මේ සම්පූර්ණම ගයිඩ්ලයින් එකක් ඔයාලට අපි දීලා යනවා, කැටලොග් එකක් දීලා යනවා. ඉතින් ඒක හින්දා බය වෙන දෙයක් නැහැ. ඕනම කෙනෙක්ට අපේ මේ ප්‍රොඩක්ට් එකක්, ඒ කියන්නේ නොලෙජ් එකක් නැති කෙනෙක්ට වුණත් අපේ මේ ප්‍රොඩක්ට් එකක් අරගෙන අපි හරහා නොලෙජ් එක ලබා ගන්න අවස්ථාව ඔන්න අපි සලසා දීලා තියෙනවා. ඉතින් මේ මාසේ 31 වෙනිදා වෙනකන් විතරයි මේ ඔෆර් එක ඔයාලට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් රුපියල් 20000ක් දාන්න. ඉතින් මාසෙට පොඩි ගාණක් වැටේ. වාරික සාමාන්‍යයෙන් 8000 ගානක වගේ මන්ත්ලි පේමන්ට් එකක් තමා වැටෙන්නේ. ඔයාලා මාස තුනෙන් ඔයාලට ඉවර කරගන්න අවස්ථාවක් තියෙනවා නම් ඔයාලට අපි, පොලියක් නැතුව ඩොකියුමන්ට් චාර්ජ් දෙක තුනකට අපි ඉවර කරලා දෙන්න පුළුවන් කෑෂ් ගානට අමතරව. ඉතින් මේ විස්තර ටික තමයි මේ ප්‍රොඩක්ට් එක ගැන අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ ප්‍රොඩක්ට් එක විතරක් නෙමෙයි, MCZJ 6000 කියන මොඩල් එකත් අපේ මිලදී ගන්න පුළුවන්. ඒ මොඩල් එක විතරක් නෙමෙයි, සිංගර් ෂෝරූම් වල තියෙන ඕනෑම මොඩල් එකක් අපෙන් අඩුම මූලික ගෙවීමක් දාලා ඔයාලට ටික ටික ගෙවන්න අපි හරහා මිලදී ගන්න පුළුවන්. ඉතින් අපේ ෂෝරූම් එක තියෙන්නේ කැකිරාව ටවුන් එකේ බෝධිරාජාරාම පන්සලට එහා පැත්තේ තියෙන සිංගර් ෂෝරූම් එක. ඉතින් කැකිරාවේ සිංගර් දෙකක් තියෙන හින්දා ඔයා අනිවාර්යයෙන්ම පන්සල එහා පැත්තේ තියෙන සිංගර් එකට එන්නම ඕනේ.